කෙනෙක්ට නැහැ බැහැ කියන එක මට තිබුණ ලොකුම ප්‍රශ්නයක්. හැම දෙයකටම ඔව් කියන්න ගිහින් අන්තිමේදී ඔයා අසරණ වෙලා තියෙනවද? එහෙනම් මේ වීඩියෝ එක ඔයාට. මනෝවිද්‍යාවේ මේකට කියන්නේ people pleasing කියලා. අපි හිතනවා හැමෝම සතුටු කළොත් තමයි අපි හොඳ කෙනෙක් වෙන්නේ කියලා. නමුත් ඇත්තටම වෙන්නේ අනිත් අයව සතුටු කරන්න ගිහින් අපි අපිවම අමතක කරලා අපේ වටිනකම් බිඳ දාගන්න එක. අපි හැමෝටම ඔව් කියනවා කියන්නේ අපේ කාලය ඕනම මොහොතක එයාලට ඕන විදියකට පාවිච්චි කරන්න පුළුවන් කියන එක. අදින් පස්සේ මතක තියාගන්න නැහැ කියන එක සම්පූර්ණ වාක්‍යයක්. ඒකට වැඩිපුර හේතු පැහැදිලි කරන්න හරි සමාව ගන්න හරි අවශ්‍ය වෙන්නේ නෑ. සැබෑම ආදරය ගෞරවය ලැබෙන්නේ ඔයා ඔයාගේ සීමා මායිම් ගෞරවනීයව පවත්වාගෙන යන විදියට. අනිත් අයව සතුටු කරන්න ගිහින් ඔයාව නැති කරගන්න එපා. අද ඉඳන් ඔයාට නැති බැරි දේට නැහැ බැහැ කියන්න පුරුදු වෙන්න.